අලුත් වැස්සත් එක්ක ඇතිවෙච්ච දියපාරවල් ඕන තරම් මේ නලතන්නි මාර්ගයේ කියන්නේ ශ්‍රීපාදස්ථානයට යන මාර්ගය ඇතුලේ ඔයාලට දැක ගන්න පුළුවන් වෙනවා වැස්ස කාලේ වස්සාන මාසයේ ආවට පස්සේ මේ බලන්න පුළුවන් වෙන්නේ ඔයාලට ඒ වගේ ලස්සන සුන්දර දර්ශනයක්. අතරම කොච්චර ලස්සනද කියනවනම් ඒ ලස්සන විඳගන්න ඇස් දෙක පින් කරන්න ඕනේ. පාරේ ඉඳන් බලනකොට ඒ ගලන වතුරේ දියසීරාව ඇඟට දැනෙන තරමට පාර අයිනේ ඉතා සුන්දරව මේ දිය ඇල්ල ගලා පසිනවා. ඉතින් ආපු වෙලාවක හරි ලස්සන දිය ඇල්ලක් බලා ගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් මම මේ අවාරේ සිරිපා කරනවට ඇවිල්ලා ඉන්නේ දැන් ඔන්න මම අර කියපු විදිහටම අතරම දැන් ඔය මම මකර තොරණෙන් ඇතුල් වෙලා පන්සිල් අරගෙන සමන්දේව රාජෝත්තමයන් වහන්සේට අදාළ අපේ ආරක්ෂාව උන්වහන්සේට පවරලා අපිත් ආරක්ෂා වෙන ගම හොඳට හිතලා මතලා තේ වෙලා ආපු ගමනක් මේක. ඉතින් මේ මකර තොරණෙන් ඇතුල් වීමත් එක්ක සිරිපා හිමේට ඔබ ඇතුල් වෙනවා. ඉතින් මාත් එක්කම ඇතුල් වෙමු. ඔබට රසමුසු දැන් සුන්දර දැන් මම මේ විදිහට පෙන්නන්නම්. එහෙනම් අපි අපේ ගමන යමු. ඉතින් යාළුවනේ බලන්න මාස 6ක් විතර වහලා තියලා දැන් මේ අවාරයේ අවසාන වේගන එන කාල සීමාව මේ තාම මං ආරම්භයේ ඉන්නේ. මේ ආරම්භයේ මේ තරම් පාළුයි නම් කිසිම කෙනෙක් නෑ. අතන මම විතරයි දැන් ඉන්නේ. විදේශිකයන් කීප දෙනෙක් ඊයේ රාත්‍රියේදී නැගලා ඉරසේවෙන් බලලා මේ වෙනකොට මාව බහු කරගෙන ගියා. ඇතරම උඩ කවුරුන් ඉන්නවද නැද්ද කියන දන්නේ නෑ. අපි ඉස්සරහට ගිහින් බලමු. ඉතින් අවාරේ පිරිසක් එක්ක හොත අනිම ඇවිල්ලා මේ සුන්දරත්වයේ විඳින ගමන් මම ඔබටත් මේ සුන්දර අත්දැකීම ලබා දීමටයි සූදානම්. යාළුවනේ මෙහි කාලගුණය ඉක්මනට වෙනස් වෙනවා. ඒ නිසා මට ඉක්මනින් දුවගෙන එන්න උනා. මම වලට මේ නැවතිලා පෙන්නන්න හදන්නේ තව ටිකකින් මේ ඔයාලා දන්නවා සිරිපාද අවාරයට සිරිපාවට එහා පැත්තේ තියෙන කඳු වැටිකෙන් දිය ඇලි 7ක් විතර අපිට දැක ගන්න ලැබෙනවා. අවාරේදී මේ අත්දැකීම ඔබට ලැබෙන්නට හම්බෙන්නේ නැහැ. මේක අවාරේදී හම්බෙන්නේ වස්සාන මාසයත් එක්ක. ඉතින් මම මේ ඉන්නේ 190 වෙනි පඩිය ළඟ. මකර තොරණේ සිට 190ක් පඩි නැගලා ඉන්නේ. ඊළඟට හම්බෙන්නේ රතුපාලම, ප්‍රසිද්ධ රතුපාලම. මම කිව්වා වගේ රතුපාලම හම්බ වෙනවා. රතුපාලමෙන් ඉදිරි තොරතුරු ටික අපි කතා කරමු. ඉතින් මම මේ සුන්දර දර්ශනය වලට පෙන්වන්න හැදුවේ වාරේ එන ඔබට මේ අත්දැකීම ලබා ගන්නට හම්බෙන්නේ නැහැ. ඉදිරියේදී මේ දියඇලි 8ම එකතැන ලස්සනට බලා ගන්න පුළුවන් තැනක් තියෙනවා. එතෙන්දිත් මම මේ විදිහටම වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් මේ සුන්දරත්වය මේ මම ආපු මාර්ගයේ මේ දැන් මම මේ යන්න තියෙන ගමන් මාර්ගයේ අපි ඉස්සරහට යමු. කාලගුණය වෙනස් වෙනවා. ඒ වෙනස් වීමට අපිත් වෙනස් වෙමින් යා යුතුයි. මොකද මේක දෙවියන් වදින්නට යන අවාරය නිසා. යාළුවනේ ඊටාම සුන්දර අත්දැකීමක්. ජපන් සාම විහාරයට ගොඩක් ළඟින් තමයි මේ රතුපාලමට යටින් ගන්න මේ දියපාර තියෙන්නේ. ඇතර මේ කළු ගංගාව, මහවැලි කළු කැලණි වලවේ යන ගංගා, සමනල කන්ද මුදුනේ සිට පැනනංගා කියලා අපි පුංචි කාලේ ඉඳලා අහලා තියෙනවනේ. ඇත්තටම සමනල කන්ද කියලා කියපුවාම ශ්‍රීපාදේම නෙමෙයි මේ සමනල අඩවිය තුලින් තමයි මේ ගංගා හතරම ගලන්නේ. සාමාන්‍යයෙන් මට පැහැදිලි වෙන විදිහට මේක මේ කළු ගඟේ මුල් දියත්තක්. බලන්න කොච්චර පිරිසිදුව මේ කඳු මුදුන් වලින් අපේ ලංකාවේ දකුණු කරේ දක්වා
බස්නාහිරට දකුණට නැගෙනහිරට මධ්‍යම හරහා ගලාගෙන යන මේ වතුර කොයිතරම්නම් පිරිසිදුයිද කියන කාරණාව මෙන්න යාළුවනේ මම අර කිව්ව ප්‍රධාන දියැලි යට අමාරයට විතරක් වෙන දියැලි යටින් හතරක් මේ විදිහට අපිට පැහැදිලිව දැන් පේන්න ගන්නවා. තව ටිකක් ඉස්සරහට ගියපුවම අපිට මේක තවත් පැහැදිලි වේ දියැලි යටම දැක ගන්නට පුළුවන්. අර ඈතින් පේන කන්දෙන් ඔබට පේනවද දන්නේ නැහැ. ඈතින් උත් දියැලක් වැටෙනවා. උඩට ගියපුවම අපිට හොඳින් මේ දර්ශනය බලා ගන්න පුළුවන් වේවි. එහෙනම් අපි ඉස්සරහටම යමු. මෙන්න මේක තමයි සාමු විහාරය. මම ජපාන් සාමු විහාරය කියලා කියන්නේ. සිරිපා අවාරේ හෝ වාරේ වේවා එක්තරා ආකාරයක කඩේමක් ඔබට පේනවාද මේ සාමු විහාරයට පසුබිම් වෙලා තියෙන මේ මහා පර්වතය. ඔය පර්වතයෙන් තමයි මම ඉස්සෙල්ලා පෙන්වුවේ දියැලි සංඛ්‍යාව ගන්නවා. ඉතින් ඔබට මේ වෙන්නේ සාමු විහාරය. අපිට තව බොහෝ දුරක් යන්න තියෙනවා. අපි අපේ ගමන යමු. මහන්සි කමක් නැහැ. අපි සමන් දෙවියන්ගේ පිළිගිරින් කරුණා කරමු. යාළුවනේ 510 වෙනි පඩිය පහු කරන් මෙහෙම එනකොට තව පඩි 90කට පස්සේ අපිට ගඟුලේ තැන්න අම්බලමට ප්‍රවේශ වෙන්න පුළුවන්. අපි එතෙන්දිම ගිමන් හරිමු. පුංචි පොද වැස්සකුත් එනවා. ඉතින් සුමන සමන් දිව්‍යරාජෝත්තමයන් වහන්සේගේ ගම්බාර දිව්‍යරාජෝත්තමයන් වහන්සේලාගේ පිහිටින ආශිර්වාදය අරගෙන අපි ගඟුල තැන්න අම්බලමට යමු. ඔබට ඈතින් පේන්නේ ඒ අම්බලම. බලන්න සිරිපා අඩවිය කොච්චර සුන්දර විදිහට පේනවද කියලා මීදුමත් එක්ක. ඔය ඈතින් පේන්නේ සිරිපාද කන්ද මුදුන. මම තාම ඉන්නේ මෙතන. අපි එතෙන්ට ළඟා වෙන්න ඕනේ. ඉතින් කාලගුණය සියලු දෙවි දේවතාවුන් වහන්සේලා අපිට ආශිර්වාද කරා. අපි හිමීට අපේ ගමන යමු. ඉතින් මේ සුන්දර පරිසරයේ ආශිර්වාදය විඳ ගන්නා ගමන්ම වලට පේනවා දියාලෝනේ වෙනදා පුදුමාකාර ජනාකීර්ණ තත්ත්වයකින් තියෙන අම්බලම් අද කොච්චර පාළුවට ගිහින් තියෙනවද කියලා. ඉතින් ඔබට පේනවා ඇති විශේෂ දෙයක් පෙන්වන්න මම ආවේ. ඔබට පේනවා ඇති මද්ද්‍රව්‍ය සහ දුම්බියම් සපුරා තහනම් මේ පූජා භූමියක නිශ්ශබ්ද වන්න මනුස්සකම රැකගන්න. ඉස්සර අපේ ආදි මුරුන් මිත්‍රෝ මත්පැන් තියා මස්මාළු කෑල්ලක්වත් කන්නේ නැතුව තමයි තේ වෙලා වාරේදී සිරිපා කරුණා කරේ. ඉතින් අපිට දැන් කියන්නට වෙලා තියෙනවා මිනිස්සුන්ට මත්පැන් බොන්න එපා මස්මාළු කන්න එපා තේ වෙලා ඉන්න කියලා අපිට කියන්න වෙලා තියෙනවා. ඒකත් හිතන්න යමක්. ඉතින් යාළුවනේ උදෑසන 9 පහු වෙලා විනාඩි 12ක් ගත වෙලා තියෙනවා. ඇත්තටම අපි 8ට තමයි කරුණාව ආරම්භ කරේ. දැන් මම පඩි 900 ගාණක් ඇවිල්ලා තියෙනවා. තව ස්වල්ප මොහොතකින් අපට හම්බ වෙනවා සිරිපා නඩේකට සිරිපා කරුණාවට පෙර වතාවක් සිදු කිරීමේ සම්දිස්ථානයේ විදියට සැලකෙන සීත ගඟුල කියන ස්ථානයේ. ඉතින් අපි සීත ගඟුලට යමු තව ස්වල්ප මොහොතකින්. අපි එතන ගිමන් හැරලා මම නම් කෝඩුකාරයෙක් නෙවෙයි කෝඩුකාරයෙක් නම් අදාළ වතාවක් කරන්නට ඕනේ. ඉතින් මම සිරිපා කරුණා කරලා දෙන හින්දා අපි එතෙන්ට ගිහිල්ලා තවත් සුන්දරත්වයේ වින්දනය කරමු. ඉතින් යාළුවනේ රැහැයන්ගේ හඬ වැඩි වේගන එනවා. ඒ කාලගුණ විපර්යාසයෙන් අපට දන්වන කාරණාව. ඉතින් මේ ශ්‍රීපාද අඩවියේ ශ්‍රීපාද හිමේ තියෙන විශේෂත්වය ඒකයි. අපි තව ස්වල්ප මොහොතකින් ළඟා වෙනවා සීතගඟුල ස්ථානයට. කෝඩුකාරයෙක් නම් වාරේ හෝ අවාරේ හෝ වාරේ එනවනම් අපි දන්නවා ඒක. අවාරේ එනවනම් ගෙදරින් අවශ්‍ය වෙන කෝඩුකාර අම්පන්න අරන් එන්නට ඕනේ. අරන් ඇවිල්ලා මෙතනින් වතාවක් කරලා තමයි අපි පිටත් වෙලා යන්නට ඕනේ. මහවැලි කළු කැලණි වලවේ යන ගංගා මේ සියලුම ගංගාවල දියතු තමයි මේ ගලන්නේ. මේ එක් දියත්තක්. ඉතින් මේ දියත්ත ඒක රාශී වෙන තැන මිනිස්සුන්ට ආරක්ෂා සහිතව අතීතයේදී නාකියාගෙන ශ්‍රීපාදේ වන්දනා කරන්නට අවස්ථාව සලසන ස්ථානයේ විදිහට සීත ගඟුල අපිට නම් කරන්නට පුළුවන්. ඉතින් අද වර්තමානයේ වෙනකොට මේක හොඳින් සකස් කරලා තිනවා. මෙතෙන්ට ආපු අය ඒක හොඳින්ම දන්නවා. ඉතින් වාරයට වඩා අවාරයේ සීත ගඟුල ඇත්තටම පිරිසිදුයි. අපිත් මෙතනින් පිරිසිදු වෙලා අපේ ගමන ආරම්භ කරමු. මුලින් අපේ ගමන කරුණා කිරීම ආරම්භ කිරීමට දැන් සූදානම් වෙන්නේ. ඉතින් මේ ස්ථානයේ ඉඳලා අපි ගොඩාක් පරිස්සම් වෙන්නට ඕනේ. වාරේ ආවත්
අවාරේ ආවත් අපේ වචන පරිස්සම් කරගෙන අපි කියනවා කට පරිස්සම් කරගෙන කියලා. ඒ සියලු දේවල් කරගෙන ඉතා පිරිසිදුව අපි ශ්‍රද්ධා භක්තියෙන් අනේ සමතුමන් සමන් දිව රාජෝත්තමයන් වහන්සේගේ පිහිට ලැබේවා කියලා අපි මේ ගමන ආරම්භ කරමු. ඉතින් අපි අපේ ගමන යමු. යාළුවනේ මම තවත් දුරක් ආවා සීතලමුරු ඉඳලා අතුම්බලම කියන ස්ථානෙට. දැන් ඔබට මේ මගේ පිටුපස්සෙන් තියෙන අතුම්බලම සුන්දර පරිසරයක් පේනවා. ඔයාලට පේනවා මම බලන්න. අපි ඉස්සරහට යමු. තවත් සුන්දර ස්ථාන ගොඩක් තියෙනවා. පොඩි පොද වැස්සකුත් වෙනවා. අපිට පේනවා ඉතින් ඉස්සරහට යමු. යාළුවනේ ඔයාලට පේනවා උඩට යනකම්ම තියෙන්නේ බෑවුම අධික පියගැට වේවි. මම මෙච්චර වෙලාවක් නැගගෙන ආවෙත් ඒ විදිහම පියගැට වේලි වින්දේ මහන්සි. ඒ නිසා ඉඳගෙන පොඩි විස්තරයක් ඔයාලත් එක්ක කතා කරන්න උත්සාහ කරනවා. ඇත්තටම සිරිපා අවාරය කියලා කියන්නේ සියලු දෙවි දේවතාවුන්ට සහ සතාසි උපාවන්ට සිරිපා පත්නිය වන්දනා කරන්නට සබාදහම් විසින් නිර්මාණය කරපු කාලයක්. ඉතින් වෙසක් පොයෙන් පස්සේ දෙසැම්බර් මාසයේ දක්වා දෙසැම්බර් පොය දක්වා මේ අවාර කාලය ක්‍රියාත්මක වෙනවා. මේ අවාරේ දෙවියන් සහ සත්වයන්ගේ කාලය නිසා මේ වනාන්තරයේ ඇතුලේ හැසිරෙනකොට වාරයටත් වඩා බොහොම ප්‍රවේශම් වෙන්නට ඕනේ. ඇතන මේ විදිහට වාඩි වෙලා ඉන්න එකත් පුරා කවදානම් සාගරය. මොකද මේ සිරිපා හිමේට ආවේනික අඳුන් දිව්‍ය කොටියා වගේ සත්තු නිරන්තරයෙන් මේ ආශ්‍රිතව චරිතරනවා. ඉතින් ඒ අවදානම් සහගත තත්වයන් සමග තමයි මේ ගමන යන්නට ඕනේ. ඉතින් අපි අපේ ගමන යමු. අපේ ආරම්භන ශ්‍රීපාද මේ ඉතින් ගිහිල්ලා අපි කතා කරමු. තව ස්වල්ප මොහොතකින් මම මෙහෙම ඉඳලා ආයෙත් විස්තර ඔබත් එක්ක බෙදා හදා ගන්නම්. යාළුවනේ මේ දැඩි බෑවුමක් සහිත පියගැට පෙළි නගිනකොට තවත් අපිට එන බාධකයක් තමයි දැඩි සුළඟ. ඒ සුළඟ මැදිය අදුරට කරුණා කරන්නට ඕනේ. ඒකත් මතක් කරන්න ඕනේ. ඉතින් අපි සීත ගඟුලෙන් අදාළ වත්පිළිවෙත් ටික කරගෙන රතුම්බලම පහු කරගෙන මේ ඉස්සරහට යන්න ඉදිකඩු පාන දක්වා මේ ගමන් මාර්ගය. එතන අපේ පොලිස් ස්ථානයක් පවා තියෙනවා. නලතනි පොලිස් ස්ථානයෙන් පසු පොලිස් නිලධාරී මහතුරුන් ඉන්න එකම පොලිස් ස්ථානයේ අවාරයට මේ කියන ඉදිකඩු පාන පොලිස් ස්ථානය. අපි ඊට පස්සේ එතෙන්දී හමු වෙනවා. තියෙන්නේ එක්පෙරි මල. මේක සිරිපා හිමේ වාරේ එන කිසිම බැතිමතෙකුට දැක ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ මල හැදෙන්නේ අවාරේට. ඉතින් අවාරේ සිරිපාදයේ තුල දැක ගන්න තියෙන සුවිශේෂී දේවල් අතරින් එක්පෙරි මලට හම්බෙන්නේ සුවිශේෂී ස්ථානයක්. ඒ කාරණාවත් ඔබට වටිනවා කියලා මට හිතෙනවා. ඉතින් යාළුවනේ සීත ගඟුලින් ඉඳලා පඩි 1000ක් විතර උඩට නැගගෙන එනකොට දල බෑවුමක් ඔස්සේ උඩට නැගගෙන එනකොට මේ ඉන්නේ මම 2264 වෙනි පඩියේ. ඉතින් මෙතන ඉඳලා තව පඩි 79ක් පියවර 79ක් අපිට ගියාට පස්සේ හම්බෙනවා ශ්‍රීපා අඩවියේ සුන්දරම ස්ථානයක්. ඒ තමයි ගොළු තැන්න කියලා හඳුන්වන ස්ථානය. ඉතින් ඒ සුන්දර ස්ථානයට ගිහිල්ලා අපි හම්බෙමු. බලමු ඇත්තට මේ ස්ථානය සුන්දර වේද කියලා. ඉතින් යාළුවනේ දැන් මම මේ ඉන්නේ 2755 වෙනි පඩියේ. කියන්නේ මේ පියවරේ තමයි මම ඉන්නේ. ඇතරම මෙතන ඉඳලා පඩි 50ක් ගියපුවා. මේ කියන්නේ 2805 වෙනි පඩිය දක්වා ගමන් කරපුවාම අපිට හම් වෙනවා සිරිපා හිමේ සුවිශේෂී ස්ථානයක් වන කෝඩුකාරයන්ගේ සුවිශේෂී ස්ථානයක් වන ඉදිකටුපාන. අපි ඉදිකටුපානදී කතා කරමු මේ පිළිබඳ වැදගත් විස්තර. ඉතින් මේ වෙනකොට සාම චෛත්‍ය ප්‍රදේශයේ නලතනි ප්‍රදේශයේ සම්පූර්ණයෙන්ම මීදුමෙන් වෙහිලා තියෙනවා. නලතන්නේ පැත්ත මේ වෙනකොට මම කිව්වත් වගේ හොම්පිටම මීදුමෙන් පිරීලා තියෙන්නේ. අතරම ඔයාලට ඒක පෙන්වන්න තියෙනවා නම් ගොඩක් වටිනවා. හැබැයි මේ අවාරය නිසා ගස් කොළන් වලින් ගොඩක් වැහිලා තියෙන නිසා මට තනින් තන පේනවා. ඔයාලට ඒක පෙන්වන්න වෙන්නේ නැහැ. අවස්ථාවක් හම්බුනොත් මම ඒක අනිවාර්යයෙන්ම පෙන්වන්නම්. ඉතින් අපි 2805 වෙනි පඩිය දක්වා යමු. දැන් මම ඉන්නේ ඉස්සලා කිව්වා වගේ 2755 වෙනි පඩියේ. මෙතන ඉඳලා පඩි 50ක් යන්න ඕනේ ඉදිකටුපාන කියන ස්ථානයට. ගෙත්තම් පානට මුනි රජ වැඩලා එළුසම් දිවිසම් ආසන කරලා ඉදිකටු නූලුත් සුරත දරාලා ගෙත්තම් කෙරුවේ මළුව බලාලා. ඉතින් දැන් මේ ඉන්නේ අපි යාළුවනේ ඉදිකටුපාන ළඟ. ඉතින් මේ ඉදිකටුපාන කියලා කියන්නේ ඉතා සුවිශේෂී ස්ථානයක්. ඒ සුවිශේෂී ස්ථානය ඔබට පේනවා ඇති මේ වාරිදි සහ වාරිදි දෙකේදීම කෝඩුකාරයන් විසින් නමුන්ලා ගියපු ඉදිකටු සහ නූල්
අපි ඉදිරියට බලාගෙන යමු. ඇත්තටම මේ සුමන සමන් දිව්‍යරාජෝත්තමයන් වහන්සේගේ ආරාධනාව පරිදි බුදුරජාණන් වහන්සේ සිරිපා පර්වතයේ පාමුල නැත්නම් සමනල කන්ද මතු පිට තමන්ගේ ශ්‍රී පාදයේ ප්‍රතිෂ්ඨාපනය කරන්නට මේ යන ගමන තුලදී උන්වහන්සේගේ සිවුර පිළිසකර කරපු ස්ථානයේ සිහි වෙන්න තමයි මේ ඉදිකටුපානේදී කොඩුකාරයන් ලවා ඉදිකට්ටක් සහ නූල් බෝලයක් ඇදගෙන ඒ නූල් බෝලේ අවසාන වනතුරු මේ පර්වතයේ දිගේ ගමන් කිරීම සිද්ධ වෙන්නේ. බොහෝ වෙහෙසකර බෑවුමක් තියෙන පියගැට පෙළක් අපි මේ නගමින් පවතින්නේ. ඇත්තටම ඉදිකටුපාන තුල වාරයට ඔබ පැමිණියොත් එහෙම මේ ඔබට පේන එකක් දෙකක් නූල් වලට වඩා දිග රෙද්දක් වගේ ඇදපු නූල් 100,000 ගණනක් ලක්ෂ ගණනක් මේ දිගට ඇදගෙන අපේ කෝඩුකාරයන් සිරිපා කරුණාව සිද්ධ කරනවා. ඉතින් මේ ස්ථානට ඇවිල්ලාම මේක බලා ගන්න නම් ඔබට වටිනා අත්දැකීමක් වේවි. අවාරේ පාළු ස්වභාවයත් එක්කම. දැන් ඔන්න ඉතින් අර සිරිපා අවාරේ තියෙන සැබෑ ස්වභාවය වැස්ස ස්වභාවය එන්න පටන් ගන්න තියෙන ඔබට පේනවා ඇති වටේම මන්දාරම් කරලා තිනවා. මම මේ කියන්න හදන්නේ ඉතා වැදගත් කාරණාවක්. ශ්‍රීපාද කරුණාව සඳහා ප්‍රධාන මාර්ග 4ක් තියෙනවා. අතුරු මාර්ගات එක්ක 8ක් 10ක් පමණ තියෙනවා. ඒ අතරින් ප්‍රධානම මාර්ග දෙක තමයි මම ඔය කරුණා කරපු හැටන් මාර්ගය, හැටන් නලතනි මාර්ගය සහ රත්නපුර මාර්ගය. එතකොට මේ රත්නපුර මාර්ගය රජමාවත කියලා කියනවා. මේක ඉතා සුන්දර මාර්ගයක් වනාන්තරයේ මැදින් එන්න තියෙනවා. ඉතින් මේ රත්නපුර මාර්ගය දැන් ඔබට මේ පේන්නේ රත්නපුර ප්‍රදේශයේ ඉඳලා එන මාර්ගය. මේ පැත්තේ තියෙන්නේ මේ හැටන් හරහා අපි මං ඔය දැන් ආපු නලතනි මාර්ගය ඔස්සේ මහමළුවට යන්න තියෙන එහෙම නැත්නම් ශ්‍රීපා මළුවට යන්න තියෙන මාර්ගය. මේ මාර්ග දෙකම එකතු වෙන තැන ඉදිකටුපාන එකතු වෙන ස්ථානයේ තමයි අපි මේ ඉන්නේ. ඉතින් මේ මාර්ග දෙකෙන් සමහරු ඉන්නවා රත්නපුරෙන් ඇවිල්ලා හැටන් පාරෙන් බහින කට්ටිය, හැටන් පාරෙන් ඇවිල්ලා රත්නපුරෙන් බහින එක. හැබැයි මේ කොරෝනා වසංගතයෙන් පස්සේ සහ මේ වර්ෂාධික කාලේ රත්නපුර මාර්ගෙන් බහින එක උනගින එක අවදානම් කියන එකත් මතක් කරන්න ඕනේ. කොයි කවුරු රත්නපුරෙන් ආවත් හැටන් පාරෙන් ආවත් වෙන කොයි මාර්ගයෙන් ආවත් විශේෂයෙන් රත්නපුර සහ හැටන් මාර්ග දෙකකින් ආපුවම මෙතෙන්ට එකතු වෙලා ඒ සියලුම බැතිමතුන් හරි සහයෝගයෙන් උඩමළුවේ තියෙන ශ්‍රීපා පද්මයට කරුණා කරන්නට ඕනේ. ඉතින් හරි සුන්දරයි. මේ වෙනකොට නම් ඉතින් නල්ලතනි ටවුන් එක කොහොමදවත් පේන්නේ නැහැ. ඒ තරම් මීදුමින් වැහිලා තියෙන්නේ. දැඩි වර්ෂාවකට පෙර අපි ඉක්මනටම උඩමළුවේ ශ්‍රීපා මළුව දක්වා ශ්‍රීපා පද්මය දක්වා අපි කරුණා කරමු. ඉතින් යාළුවනේ මම දැන් ඉන්නේ 3411 වෙනි පඩියේ කරුණා කරගෙන යනකොට ගොඩාක් මහන්සි වේගන උඩට කරුණා කරත් දැන් මේ සම්පූර්ණ වටපිටාවම හීනි හිරිකඩක් එක්ක පුංචි පින්නක් එක්ක අපූර්ව මේදුමක් යනවා. ඒ නිසා ඇඟට පුදුම සිසිලසක් දැනෙන්නේ. හරි සුන්දර අත්දැකීමක්. කිසි කෙනෙක් නැහැ. මං විතරයි ඉන්නේ. ඒ නිසා මේ අත්දැකීමේ මේ සන්තෝෂය මට තනියෙන් මහා හයියෙන් හඬ ගාලා විඳින්නට පුළුවන්. අපි තව පඩි 108කින් මහගිරි දඹේදී හම්බෙමු. ඔන්න ඉතින් යාළුවනේ මම කිව්වත් වගේ මහගිරි දඹේ ආරම්භක ස්ථානයට මම ආවා. ඉතින් මේ මහගිරි දඹේ කියලා කියන්නේ අතීත මිනිස්සු අවුරුදු 2300 ක විතර ඉතිහාසය තියෙන ස්ථානයක්. මේක එකක් කියන්න ඕනේ. ඉතින් අතීත මිනිස්සු අද මේ විවිධ ආයතන මගින් විවිධ සහයෝගීතා පදනම් මගින් මේ පඩිපේලි හදලා තිබ්බට, පියගැට පෙළවල් හදලා තිබ්බට ඉස්සර එහෙම නැහැ. මිනිස්සු මේ මහගිරි දඹේ තරණය කරලා තියෙන්නේ. විශාල දම්වැල්, ශක්තිමත් දම්වැල් උඩමළුවේ සිට මේ ස්ථානය දක්වා අදිමින් එහි එල්ලෙමින් තමයි ගමන් කරලා තියෙන්නේ. ඉතින් ඔය අතීතයේ අපේ අම්මලා තාත්තලා කියනවා වගේ ආච්චිලා සීලා කියනවා වගේ ඉස්සර මිනිස්සු තමන්ගේ ගෙවල් වල දීපල පවා ලීලා දීලා තමයි සිරිපා කරුණාවට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වගේ මහගිරි දඹේ වගේ ස්ථානයක් තරණය කරද්දී ජීවිතවලට හානියක් වෙන එක අහන්න දෙයක්ද කියන එක කාට වුණත් තේරෙයි. හැබැයි සුමන සමන් දෙයියන්ගේ පිහිටෙන් කිසිම මිනිස්සෙකුට සදහැවත් මිනිස්සෙකුට මේ ස්ථානයේදී අනතුරක් නම් සිද්ධ වෙලා නැහැ. ඉතින් ඒ බවත් මතක් කරමින් අපි මහගිරි දඹේ තරණය කරමු. ඇත අතීතයේ මිනිස්සු මේ තරම් දල බෑවුමක් තියෙන මහගිරි දඹේ කොච්චරනම් වෙහෙසකින් මහන්සියකින් කරුණා කරන්නට ඇද්ද? ඔවුන්ට මේ මහගිරි දඹේ කරුණා කරන්නට සුමන සමන් දෙවියන්ගේ ආශිර්වාද ලැබෙන්නට ඇද්ද? බුදුරජාණන් වහන්සේ කෙරෙහි තියෙන ශ්‍රද්ධාව කොයිතරම්නම් බලපාන්නට ඇද්ද කියලා හිතෙන්නේ මෙතින්ට ඇවිල්ලා මේක දිහා බලන් හිටපුවාම. අර උඩ කඳු මුදුනට යනකම මේ මහගිරි දඹේ දිවෙන විදිය දැකපුවාම
ඇත්තටම කිව්වොත් එම් බඩ පපුව දාලා යනවා. ඉතින් ඇවිල්ලාම මේ අත්දැකීම් විඳගන්න. ඔව් තව සුළු දුරක් තියෙන්නේ උඩමළුවේ ශ්‍රීපාද පද්මයට. ඉතින් අපි ඉක්මනින් කරුණා කරමු. ඉතින් මම මේ වාඩි වෙලා ඉන්නේ මහගිරි දඹේ මත. සාමාන්‍යයෙන් වාරේ කරුණා කරන පුද්ගලයෙකුට මෙහිම මහගිරි දඹේ උඩ වාඩි වෙලා ෆොටෝ එකක් ගන්න, වීඩියෝ එකක් කරන්න, කතා කර කර ඉන්න නිකන් හෝ ඉඳගෙන ඉන්න අවස්ථාවක් ඉන්නේ නැහැ. මොකද ඒ තරම් මිනිස්සු මේ මහගිරි දඹේ තරණය කරනවා බොහොම අමාරුවෙන්. එතකොට ඒක අනිත් අයට බාධාවක්. ඉතින් මේක වටිනා ස්වර්ණමය අවස්ථාවක් අවාරේ ආපු මට. පෙරදිනේදී කරුණා කරපු නඩයක් මාව පසු කරගෙන ගියා මහගිරි දඹේ මතින්. ඉතින් ඒ අයගේ තිබිච්ච ඖෂධ එහෙමත් මගෙත් එක්ක හොමාරු කරගත්තා. ඉතින් අපි සතුටු සාමීචියේ සුළු වේලාවක් යෙදුණා. ඉතින් බොහොම සන්තෝසයි මේ වගේ තනියෙන් ගමන් කරන ගමනකදී අසල්වාසීන් වගේ රටේ විවිධ කොනක ඉන්න මිනිස්සු හම්බෙනකොට. ඉතින් ශ්‍රීපාදස්ථානය කියන්නේ සාමයේ සංකේතය කියන්නේ නිකන් නෙමෙයි. ඒ නිසා අපි ඉතින් ටිකක් කරුණා කරලාම කතා කරමු. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට මහගිරි දඹේ පහු කරගෙන ඇවිල්ලා මම දැන් හරියටම ඉන්නේ 4109 වෙනි පඩියේ මත. මෙතන සිට පඩි 99ක් විතර ඉහළට කරුණා කරපම අපිට හම්බෙන්නේ ශ්‍රීපාද හිමේ තිබෙන ඉතාමත් සුන්දර ස්ථානයක් වන සහ ඉතාමත් බිහිසුණු ස්ථානයක් වන දල බෑවුමක් සහිත අහස් ගව්ව කියන ස්ථානය. මොකද මෙතෙන්ට අහස් ගව්ව කියලා කියන්නේ සාමාන්‍යයෙන් අහසට කිට්ටුයි මේ ස්ථානය. බැලූ බැල්මට. ඉතින් ඒ ස්ථානයට ගිහින් අපි කතා කරමු ඒ ස්ථානයේ තිබෙන තවත් වැදගත් තොරතුරු. යාළුවනේ දැන් මම ඉන්නේ අහස් ගව්ව ආරම්භ වෙන ස්ථානයේ. ඔබට දැන් පේනවා ඇති මේ ඉහළට තියෙන්නේ මේ ශ්‍රීපා සමනල කන්ද, එහෙම නැත්නම් සමනල පර්වතයේ අහසට කිට්ටු වෙන මේ නෙරලා තියෙන ස්ථානයේ මම ඉන්නේ. ඉතින් මෙතනට තමයි අහස් ගව්වේ ආරම්භක ස්ථානය කියලා කියන්නේ. විශේෂයෙන් මේ ස්ථානයේ නම් දෙකකින් හඳුන්වනවා. හිමේ කඩේ තිබෙන ස්ථානය කියලා හඳුන්වනවා සහ ඇහැල කණුව කියන නමින් හඳුන්වනවා. ඔබට පෙනෙන්නේ හිමේ කඩේ කියන කඩේ. ඇත්තටම නලතන්නි මාර්ගයේ සිට අපට එනකොට සිරිපාද හිමේ තුල ඕනෑතරම් වෙළඳ ස්ථාන හම්බ වෙනවා. නමුත් සිරිපා පද්මය ආසන්නයේම තියෙන අවසාන කඩේ තමයි මේ හිමේ කඩේ. ඒ නිසා මේක විශේෂයෙන් හිමේ කඩේ කියලා හඳුන්වනවා. වර්තමානයේ වාරයේ ඔබ සිරිපා කරුණාවට එනවා නම් මේ ස්ථානයෙන් ඔබට මලක් රැගෙන උඩට කරුණා කරන්නට පුළුවන්. ඉතින් අපි බලමු ඇයි මේකට ඇහැල කණුව කියන නම කියන්නේ කියලා. මේ ස්ථානෙට ඇහැල කණුව කියන්න හේතුව තමයි මෙන්න මේ තියෙන්නේ. සාමාන්‍යයෙන් සිරිපා කරුණාවට එන කෝඩුකාරයන් මේ අහස් ගව්ව ආරම්භක ස්ථානයට ඇහැල කණුව කියන ස්ථානයට ඇවිල්ලා පංචශීලයේ අටශීලයේ සමාදන් වෙලා ඒ සුමන සමන් දිව්‍යරාජෝත්තමයන්න් වහන්සේට සීලය පිළිබඳව ගැරන්ටි එකක් වගකීමක් ලබා දීලා හුණු ටිකක් අරගෙන මේ ඇහැල කණුවේ ගාලා යනවා. ඉතින් මේ හුණු ගාන ඇහැල කණුව තමයි ඔබට පේන්නේ. ඒ නිසා තමයි මේ ස්ථානයට ඇහැල කණුව කියන විශේෂ නමින් හඳුන්වන්නේ. මෙහෙම කරුණා කරනකොට ලස්සන කවියක් හම්බුණා. ඒ කවිය සජ්ජායනා කරලා සුමන සමන් දිව්‍යරාජෝත්තමයන් වහන්සේගේ ආශිර්වාදය අරගෙන අපි ඉහළට කරුණා කරමු. ඇහැල කණුව ළඟ ගොස් නවතින්නේ අටසිල් පන්සිල් අරගෙන යන්නේ සිතේ කුහකකම් අතහැරගන්නේ සමන් දෙවිඳු අපහට පිහිටන්නේ. එහෙනම් උඩමළුවේ ශ්‍රීපාද පද්මය ළඟට යමු මේ දුෂ්කර අහස් ගව් මාර්ගය ඔස්සේ. ඕනෙදින් යාළුවනේ හිටි හැටියෙන් වැස්සක් ආවා. වැස්සේ කරුණා කරන්න ටිකක් අමාරුයි මීදුමත් එක්ක. ඒ නිසා ටිකක් වෙලා ඉන්න වෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි අවාරේ සිරිපා කරුණා කරනකොට විඩින් විඩේ හිතන්නේ නැති වෙලාවල් වලට කාලගුණය වෙනස් වෙනවා. ඒක තමයි සිරිපා අඩවියේ තියෙන සැබෑ විශේෂත්වය. ඒ නිසාමයි දේශීය විදේශීය සංචාරකයන් මේ තැනට මෙච්චර කැමති වාරයට සහ අවාරයට. යාළුවනේ අවාරේ දැක ගන්න පුළුවන් තවත් විශේෂ දෙයක් තමයි මේ නගින පඩිපෙල් දිගේ
උඩට වහින වැස්සේ වතුර ගලාගෙන යනවා පල්ලෙහාට යනකම්ම. කළ සීත ගඟුලේ ප්‍රධාන දියත්තට එක්කහු වෙනවා. ඉතින් මේක දැක ගන්නට අවාරෙම එන්න ඕනේ. ඉතින් සමහර වෙලාවට වැස්ස වැඩි වුණොත් එහෙම මේ පඩිපෙළේ යන්න බැරි තරමට දියැල්ලක් පල්ලෙහාට කඩා හැලෙනවා වගේ වතුර ගලන අවස්ථාවක් තියෙනවා. ඒකත් මතකේ තියාගෙන අවාරයේ සිරිපා කරුණාවට පැමිණෙන්නට ඕනේ. ඔන්න ඉතින් යාළුවනේ අපි උත්තම වූ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී පාද පද්මයේ තියෙන උඩමළුවටත් පැමිණියා. කරුණා කළා. ඉතින් බොහොම සතුටුයි. කිසිම අර තිබිච්ච වෙහෙස මහන්සි සම්පූර්ණයෙන් නැති වුණා. මේ උඩමළුව දැක්කට පස්සේ අවාරේ පොයේ දවසට විතරයි මේ උඩමළුව විවෘත කරන්නේ. ඉතින් අද ඒ නිසා අපිට ශ්‍රී පාද පද්මේ වන්දනා කරන්නට බෑ. උඩමළුව එළියෙන් අපි වන්දනා කරන්නේ. ඉතින් මේ පිනම ඇති මා වන්දනා කළාසේම ඔබද නිවස් වල සිටම වන්දනා කරන්න. මම පහතදී සඳහන් කළා වගේම කාලගුණය සිරිපා පද්මයට සිරිපා මළුවට සමනල කන්දට අතිශයින් වෙනස් වෙනවා අවාරයේදී. ඉතින් ඔබට පේනවා ඇති මේ අධිකතර මිදුමක් තියෙනවා මේ අවස්ථාවේදී මාව වසා ගන්නා තරමටම. ඉතින් අවාරයේ අත්දැකීම හරි දුර්ලභ අත්දැකීමක්. අවාරයේ තනිය වෙනවා කියන එක අවදානම් සහ ඉතා දුර්ලභ අත්දැකීමක්. ඉතින් මේ විදිහට මගේ සිරිපා කරුණාව අවාරයේ කරුණාව අවසන් වෙනවා. ඉතින් අවාරයේ ඔබටත් එන්නට හැකි වෙන්නට පින් ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. මා මෙතනට කරුණා කරලා අවාරයේ සිරිපාව වැන්දාසේම ඔබටත් නිවසේ සිට ඔබේ ප්‍රාර්ථනාව කරන්නට පුළුවන්. ඔබේ ප්‍රාර්ථනාව අනිවාර්යෙන්ම සමන් සමන් දිව්‍ය රාජ උත්තමයන්න් වහන්සේ සිරිපා පද්මේ ආනිශංසය අනුහස මගින් ඉටු වේවි. එසේනම් මම නැවතත් පහළට කරුණා කරන්නම්. හිමීට කරුණා කරන්නට ඕන, නුවරට යන්නටත් ඕන. ඒ නිසා අපි මෙතනින් පහළට කරුණා කරමු. එසේනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි.